Lakshapana Falls. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ලක්ෂපාන ඇල්ලට. ඉතින් ලක්ෂපාන ඇල්ල කියන්නේ ලංකාවේ 8 වෙනියට උසම ඇල්ල. මේකේ උස මීටර් 125යි. ලෝකෙන්ම 625 වෙනියට උසම ඇල්ල තමයි ලක්ෂපාන ඇල්ල කියන්නේ. මාර ලස්සනයි. අනිවාර්යෙන් එන්න ඕන තැනක්. ඉතින් අපි කොහොමද ආවේ මෙතෙන්ට ආවේ කියලා ඔයගොල්ලන්ට දැන් බලන්න පුළුවන්. Hi guys. Welcome to our YouTube channel. ඉතින් අද අපි යන්න හදන්නේ ලක්ෂපාන ඇල්ල බලන්න. ඉතින් අපි අපේ ගමන අද පටන් ගන්න ඔයගොල්ලන්ට පේනවා අපේ සෙට් එකේ ඉන්න අද අපි දරණීගල පටන් ගන්නේ දරණීගල ඉඳන්. දරණීගල සෙට් එකත් එක්ක තමයි යන්නේ. ඉතින් මෙතන ඉඳන් ගෙදර ඉඳන් කිලෝමීටර් කීයක් තියෙනවද? කිලෝමීටර් 37ක් තියෙනවා. පැය එකයි විනාඩි 50ක් වෙන්නුනා යන්න. ඔව්. ඉතින් අපි උදේ 7ට තමයි පිටත් වෙන්නේ. ඉතින් උනාට දැන් වෙලා 8යි. අපි දැන් තමයි පිටත් වෙන්න හදන්නේ. අපි නම් දැන් යන් අපි මගේ කාර් එකේ යන්නේ තාත්තා එක්ක කැබ් එකේ යන්නේ. ඉතින් දරණීගල ගිනිගත් වෙන පාරෙන් යන්නේ. මම ගිහිල්ලා නැහැ. ඔව්. එහෙනම් අපි දැන් යන්න පිටත් වෙනවා. මමත් ගිහිල්ලා නැහැ ඉතින් ලක්ෂපානේ. මේ අංජලි මෙන්න මෙයා විතරයි ගිහිල්ලා ඉන්නේ. තියෙන්නේ. ඔව්. විතරයි ගිහින්. එන අපි යා. අපේ සෙට් එක මේ ඩ්‍රයිවර් මහත්තයා ගයිස් ඉතින් මෙතනින් තමයි කෑගල්ල දිස්ත්‍රික්කයේ නූරෙලි දිස්ත්‍රික්කයේ වෙන් වෙන පාලම. එහෙමද? ඔව් මෙතන අපි දැන් ඉන්නේ දැන් කෑගල්ල දිස්ත්‍රික්කේ. දැන් ඉන්නේ කෑගල්ලේ හරිද? ඔව් දැන් ඉන්නේ කෑගල්ල දිස්ත්‍රික්කේ. දැන් අපි යනවා නූරෙලි දිස්ත්‍රික්කේ. දැන් ඉන්නේ නූරෙලියේ. අපි නූරෙලිය ආවා. අපි මේ පාරේ යනකොට තිබ්බ පොඩි කඩයක්. ඒකේ තියෙනවා කොළ කැඳ තියෙනවා, බුලත් පිට තියෙනවා, තව තියෙනවා මේ ඉන්දියාප්ප. එක එක ඒවා තියෙනවා. තැඹිලිත් තියෙනවා. ඉතින් අපි කොළ කැඳ ගන්න තමයි නැත්තේ. එක කොළ කැඳ එකයිලු තියෙන්නේ දැනට. ඉතින් අපි දැන් මේ කොළ කැඳ එක අරගෙන මේ කට්ටියම් බොන්න යන්නේ. මේ පිටිපස්සේ ඉන්නවා හතරක්. 6 දෙනාම එක කොළ කැඳ එකක් බොන්න හදන්නේ. කොළ කැඳ එකක් කියලා කිව්වේ හැබැයි අපිට කොළ කැඳ 3ක්ම දුන්නා. ගයිස් උදේ ආහාරේ හරි මගේ. නිමන්තරණ නම් ඒක මේ හරි ගියේ නැහැ. එයාට නම් ඒක හරි ගියේ නැහැ. ඒක උණු නැහැ. මේ සීතලයි. මේ පැත්ත පොඩ්ඩක් ඉතින් සීතලයි නේ. ඒකින් ඉතින් සීතල වෙනවා. මේ මම නම් බිව්වා. මේ අර තුතු පාරම. දැන් ඉතින් අපි ආයෙ යනවා. ගයිස් අපි පොඩ්ඩක් නැවැත්තුවා මෙතන මේ වංගුවක් තිබ්බා. ඉතින් මෙහෙම පොඩ්ඩක් නිකන් ගැට්ටක් වගේ තිබ්බා. අපි ඒ ගැට්ට බලන්න නැවැත්තුවා. නෑ ආයි ගිහිල්ලා තිබුණා ඉතින් පාර බලන්න අර ඉතින් හදිසි ගියොත් එහෙම මෙතන මොකක්වත් නෑ දාලා. ඉවරයි. ඔව් මේ පාර මොකක්වත් දාලත් නෑ. ඉන්න පල්ලම. අපි ලස්සන පාරකින් ආවේ. මාර ලස්සනයි පාර. මේ කැලයක් මැද්දෙන් ආවේ. එක ගියක් වොත් නැහැ ලස්සනයි. කුරුල්ලෝ කෑ ගහන සද්දයි. අර බලන්න අර කඳු වැහිලා තියෙන ඉතින් මේකද? අපි යන් එන පරක් වෙනවා. මේ තියෙන්නේ පොල් පිටිය විදුලි බලාගාර. අපි දැන් ඉන්නේ පොල් පිටිය විදුලි බලාගාරේ. මේකත් පහු කරගෙන යන්න ඕනේ ලක්ෂපානෙට. ඔව් මෙතන තමයි තියෙන්නේ පොල් පිටිය බලාගාරේ.
පොල්පිටිය බලාගාරය කිව්වට මේකේ නම සමනල විදුලි බලාගාරය. පොල්පිටිය තමයි තියෙන්නේ. ඔයාලට පේනවදර ඈතින් බට දෙකක් මෙහෙම උඩහැන් ඉඳලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ওই බට දෙක තමයි ගායිස් අර හැටන් සිරිපාද පාරේ නල්ල තන්නියට යනකොට පාර හරහා උඩින් ගිහිල්ලා තියෙන බට දෙක තමයි ඔතනට සම්බන්ධ වෙලා තියෙන්නේ. අපි දැන් මේ යන්නේ සප්තකන්‍යා කඳුවැටිය පල්ලෙහෙන් තියෙන පාරක. මේ කඳු ටික පේන්නේ මේ විදිහට මීදුමෙන් වැහිලා ගොඩක්. මේ වගේ ලස්සන පාරක තමයි අපි යන්නේ. ගයිස් ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ ලක්ෂපාන ෆෝල් එක තියෙන තැනට. අපි Google Map එක දාගෙන ආවේ. අර ඔයගොල්ලන් ඉස්සෙල්ලා දැක්කේ සප්තකන්‍යා කඳුවැටිය. ඉතින් මෙතන ඉඳන් පොඩ්ඩක් පල්ලෙහාට බහගෙන යන්න ඕනේ මීටර් 170ක්. ඉතින් දැන් අපි ගෙදරින් ගෙනාව කෑමත් ඉතින් අපි ඒවත් බෑග් එකේ දාගෙන අපි ගලක් උඩට වෙලා ඉඳන් කනවා කියලා තමයි හිතන් ආවේ. ඉතින් දැන් යන්න තමයි හදන්නේ. කන්න මෙයා බහැපු ගමන් කුඩල්ලෙක් කිල්ලිලා කුඩල්ලේ නෙමෙයි යන්නේ කිනිතුල්ලේ. අනේ හරියට ගලවන්න මගේ පාරවල් හිටිනවා. මොනවා රිදුන මට ඒක. කිනිතුල්ලෙක්ද? මානගස් වල ඉඳලා. අර බල්ලේ කකුලින් මේව කරන්නේ. බල්ල වැල්ලුවනේ. මෙතනින් තමයි පල්ලෙහාට වහින්න තියෙන්නේ. සද්ද ඇහෙනව නේද? මහ ලොකු දුරක් වහින්න පෙන්නුවේ නෑ 170ක් කියලා තමයි පෙන්වන්නේ. අපි මෙතනින් ගිහලා උඩටත් යනවා පල්ලෙහාටත් යනවා. දැන් මෙහෙමයි. දැන් අපිට හිතා ගන්න බෑ දැන් අපි මේ ඉන්නේ ඇල්ලේ උඩද යටද කියලා. ගිහිල්ලා බලන්න එන මට හිතෙන්නේ උඩ වෙන්න ඕනේ නේ. චංගියෙන් බලමු. ගයිස් අපි ඉන්නේ උඩ තමයි. කන්නේ වෝටර්ෆෝල් එකේ උඩ. ගිහින්ම බලමු. ඒ ඔක්කොම හොඳට සුද්ධ කරලානේ. ඔව් එන පාර හොඳට සුද්ධ කරලා. මෙන්න බහින තනම වතුර වැටෙනවා. පොඩ්ඩක් මෙන්න මෙහෙම බයින්න වෙනවා. මෙතන ඇතුලෙන් වතුර එන්නේ. මෙන්න මෙතන ඇතුලෙන් එන්න වතුර. ඔව් මේ මෙතනින් ගායිස් වතුර ඇවිල්ලා මේ දිග ඇවිල්ලා තමයි පල්ලෙහාට එන්නේ. මම හිතන්නේ මෙතනින් පල්ලේ තමයි දිය ඇල්ල තියෙන්නේ. බලාගෙන ඔමින් ගයිස් මාර ලස්සනයි. ලොකු ගල් පොත්තක් තියෙන්නේ. දියල්ල මේ ළඟට යන්න එපා. ගායිස් අපි ලක්ෂපානේ ඇල්ල උඩට වෙලා තියෙන මෙන්න එතනින් තමයි. නේ එන්න එපා. එන්න එපා මෙහෙ එන්න එපා.
එන්න එපා මෙහෙට. එන්න එපා ඔම ඉන්න. කොහේ යන්න එපා නිදාස්. මේ එන්න. වතුර තියෙන්නේ. අර පල්ලෙහා අන්න කට්ටිය ඉන්න පල්ලෙහා. උඩත් ලස්සනයි. උඩත් ලස්සනයි. ඔය වැඩි යන්න එපා. වැඩි යන්න එපා. මේ හරි ඉඳන් බලන්නකෝ. පුළුවන් ටික මේ හරි ඉඳන් බලන්න. ළඟට යන්න එපා. මොකද්ද? පරිස්සමෙන්. මේ ලිස්සන දවස් වල නම් වහින දවස් වල නම් එන්න හොඳ නැහැ නේද? මේ උඩට. ලිස්සන දවස් වල නම් එන්නම හොඳ නැහැ. මොකද මේ තනිකර ගල් තියෙන්නේ. ලිස්සන මේවල කීසල තියෙනවා. අපි දැන් ආවල මේවල කීසල තියෙනවා. ඒකින්ද ලිස්සන දවස් වල පරිස්සමෙන්, වේලිච්ච දවස් වල පරිස්සමෙන්. අපි පොඩි කට්ටිය අරහෙ තියලා තියෙන්නේ. මාර ලස්සන ඉඳලා තියෙන්නේ මාරම ලස්සනයි. අපි දැන් උඩින් බලනවා වගේම අපි පල්ලෙහිනුත් ගිහිල්ලා බලනවා. අතෙන්ට යන් අපි. මෙතන ඇතුළට මෙතන පල්ලේ. යා. අපි යන්නේ යන්න පල්තල යන්න. අපරාධ මම පණ දාගෙන අර ගත්තේ නේ. ලස්සන අන්තිමේක දැම්මා. පොඩි දෙයක් වගේ තියෙන්නේ. ඔයාලා ඉන්න. ඔයාලා දැන් එන්න එපා. ගස් අල්ලන්න එපා. කෙල්ලේයි. යන්නේ යන්කෝ මොකද දිගට මං කි පෙන්නන්න දෙයක්. පරිස්සමෙන්. බලන්න. ඔව්. යා. යා. බලාගෙන ඔව්. දෙයක් පෙන්නන්න ඕම කෙලින්ම යා. අනේ නෑ අන්න අර අතෙන්ට යන්කෝ. ඔතෙන්ට යන්න. ඔතන කියලා පල්ලේ බලන්න. යන්න. Oh my god! Wow, ලස්සන. අපේ කුට්ටනවා. මුඹිරුත් කියව. මාර ලස්සනයි. මාර ලස්සනයි guys. පරිස්සමෙන් යන්න ඕනේ අනේ. පරිස්සම තමයි අංක 1. පරිස්සමෙන් යන්න. ඔව් දැන් මගේ කකුල දිමීකුත් කියවා. ඔව් යන්න. වැඩි ඉන්න නරකයි. අපි පරිස්සමෙන් යන්න ඕනේ. ඔව්. ඕන්න දිහා කර ගියත් කමන්නේ තමන්ට තමන් පරිස්සම් කියලා දෙන්න ඕන. කියාට කමන්නේ නැහැ. නමුත් අංක 1 පරිස්සම. මෙතන අස්සෙන් යනවද? හ්ම්. මේ හරියට නාන්න පුළුවන් නේ. ඔව්. මේ හරියට නම් ස්නාන කරලා යනවා අපි නම් නාන්නේ නැහැ. ආව පරිස්සමට මේ හරියට නාන්න පුළුවන්.
යනවා එතනද? පරිස්සමෙන් එන්න ඕනේ guys. අංක එක එහාට නම් අපි යන්න බයයි. බය නැහැ. ඔව්. බයයි මටත් මේකින්ද මම සාමාන්‍යයෙන් මං යනවා ඒ උනාට මට දැන් මෙතෙන්ට යන්න බයයි ගොඩක් කුසයි. අම්මා. ඉතින් දැන් හරි. දැන් ඒ ආසාවත් ඉෂ්ට කරගත්තා මට මෙතන ෆොටෝ එකක් ගන්න පුදුම. මෙතන මීටර 125ක් නේ. ඔව් ඒ උනාට එන්න හිතා ගන්න බෑ ඔළුව කැරගෙනවා වගේ අතින්ට ගියාම නිකන් වෙවුලනවා වගේ. කට්ටි ගොඩක් අය කියලා ඔය ඔතෙන්ට කියලා තමයි ෆොටෝ ගන්න ඉඳගෙන. අර ඒ කියන්නේ අර ගලේ ඉඳලා මෙතන ඉඳගෙන ෆොටෝ එක ගන්නෙ. මෙතන ලස්සන පාන්සම අපි ඩ්‍රෝන් එකක් තිබ්බා. ඩ්‍රෝන් එකක් තිබ්බනේ ඉතින් අපිට තාම නෑ පස්වාලීනම බලමු. ඔව් එතකොට අරන් ගත්තා මෙමු ආයි. ඔව් අරගත්තා මෙමු. ඉතින් දැන් හරි දැන් මේ අවදානම පැත්තකින් තියලා අපි දැන් යනවා. දැන් ඇති මේක. අර තියෙන සප්ත කන්න කඳු වැටිය. අපි දැන් ගිහලා කමුනේ. කමු බඩගිනි දැන්න. අපි ඊට පස්සේ යමු පල්ලෙහාට. තියැල්ලේ. මෙන්න මේ වටෙන් යන්න කියලා තමයි Google Map එකේ නම් පෙන්නන්නේ බලමුකෝ. මෙන්න මෙහෙම පෙන්නන්න යන්නේ. ඔව් හන්දියෙන් දාලා යන්න. එයාලා වතන තියලා ආවේ අපි. මේ හරි. යා. ඩ්‍රෝන් එකක් තිබ්බනා. කිව්වනේ අතෙන්ට ගිහිල්ලා අපේ ඩ්‍රෝන් එකක් නැහැ ඊළඟ පාරේට බලමු කියලා. ඉතින් මෙතෙන්ට අයියා කෙනෙකුයි අක්ක කෙනෙකුයි ආවා. ඒ දෙන්න කිව්වා අපිට ඩ්‍රෝන් ෂොට් එකක් අරන් දෙන්නම් කියලා. මේ දෙන්න මේ ඉන්නේ අයියා. එයා. අපි ඩ්‍රෝන් ෂොට් එකක් ගත්තා. ඒගොල්ලෝ අපිට අරන් දුන්නා. ඉතින් guys අපි ඩ්‍රෝන් ෂොට් එක ගත්තා. ඉතින් මේ අයියලා අපිට ඒක අරන් දුන්නා. නමුත් මේ vlog එකේ නම් ඒ ඩ්‍රෝන් ෂොට් එක නෑ. ඉස්සරහට අපි වෙනම වීඩියෝ එකකින් ඒ ඩ්‍රෝන් වීඩියෝ එක අපි අරන් එනවා. ඉතින් අනිවාර්යෙන් එකක් බලාපොරොත්තු වෙන්න. මේ වීඩියෝ එකේ අපිට ඇඩ් කරගන්න බැරි වුණා. මොකද අපිට ඒක දාගන්න වෙලා මදි වුණා. Thank you so much. YouTube සර්ච් කරනකොට මේ Facebook ලක්ෂපාන ඇල්ල උඩ අපි ඉන්නේ. ඉතින් ගෙදරින් අපි කෑම අරන් ආවා. දැන් ඉඳගෙන කනවා. ඔව්. කාල බල කියන කෑම හොඳයිද රසයිද? ඉන්නේ පොඩ්ඩක්. අපිට මේ බැදුමකුත් තියෙනවා. බැදුමක් තියෙනවා, චිකන් තියෙනවා, බිත්තර තියෙනවා, පරිප්පු තියෙනවා, කරවල තියෙනවා. රස පාටයි. ගයිස් ඉතින් ඔන්න අපි දැන් ඇල්ල උඩට වෙලා ගොඩක් වෙලා හිටියා. ඊට පස්සේ කෑවා. දැන් අපි හදන්නේ පල්ලෙහායින් යන්න. කියන ඇල්ලේ පල්ලෙහායින් නම් බැලුවම කොහොමද වීව් එක කියලා බලන්න. ඇල්ලේ පල්ලෙහාට. මෙතනින් පේන්නේ අර කඩා හැලෙන ටිකයි උඩ වතුර ගලාගෙන යන ටිකයිනේ. පල්ලෙහාට ගියාම තමයි ඉතින් හරියට ඇල්ල බලන්න පුළුවන්. දැන් තමයි අපි ඔෆිෂියලි ඇල්ල බලන්න යන්නේ. යා. යම්. පොඩ චූන් එක වැඩි වුණා. හරි චූන් එක ත්‍රිබල් වුණා. ඔන්න අපේ ලක්කිට මොකද මේ මොකද උනේ? අන්තිම මොහොත මෙච්චර වෙලා හොඳට මෙතන ඉඳලා අරේ වුණා නම් ඉවරයි. ඒ පරිස්සම යන්න කියන්නේ ඒකනේ.
බලන්න මෙච්චර මේ ඔක්කොම කරලා අන්තිමට යන මොහොතේදී වතුර තීර දාලා ඉස්සර දබක් ගාලා වැටෙන්න. අයියෝ. හරි දැන් අපි මෙයාලා නැගිට ගමු. නැගින්න. කොතේ කට්ටිය අල්ලලා ගන්න. නැගින්න. එතුනද? පේඩංගි වැටෙනකොට ඇඳන් හිටියේ මෙයාගේ මෙන්න මේ මොකද්ද ඇඳුම. දැන් ඒක හොදනවා. ඔව්. මෙන්න අපේ නංගි වැඩනවා ඉස්සලා මේ කොහෙද ගිහිල්ලා ඔක්කොම අච්චර බල්ලා හැමතැනම විතර ඇවිල්ලා මේ මෙතන අන්තිම මොහොතේ යන්න තැන මෙන්න මෙතන ඇදන් යනවා. දානවා. මේ මම vlog එකේ මේ පැත්ත නෙමෙයි කියනවා හැරගෙන හිටියේ. වැටෙනවා. මම මෙහෙනේ වීඩියෝ එක අරන් හිටියේ. ගාන්ටර බැලුවේ. මම බැලුවා ඒකයි මම ඒත් බැලුවා ඇයි කවුරුවත් වැටුනේ නැති කියලා. කල්පනා කර හිටියේ. හරිය. අම්මෝ බහිනකොට අමාරු නැතිනාට නැගගෙන එනකොට නම් මාර මහන්සි. කොහොමද ඉතින් අප ලක්ෂපාන එක එක්කෙනාගෙන් අහන්න ඕනේ. ඔව් තාම ඉතින් දන්නේ අපේ ඇත්තටම කිව්වොත් දියල්ල දැක්කේ නැහැ. දියල්ල දැක්කේ නැහැ. දැන් තමයි ලක්ෂපාන ඔව්. අපි යනවා. ගයිස් අපි යනවා දැන් මෙතන අප ලක්ෂපාන ඉඳලා පල්ලෙහාට බහින්න ඕනේ. ලෝව ලක්ෂපාන. ඔව්. කියන්නේ පල්ලෙහාට දියල්ල ඉතින් කඳුමල්ලි තමයි දැන් පල්ලෙහාට අරන් යන්නේ. මේ යන්න තැනක් නැහැ වගේ මගේ උඩ උඩලා යනවා. ඉතින් කොහමද? අංජලි කරනවා පාත බෑවා. මට වෙන්නද පෙන්නද? ඒක තමයි ප්‍රශ්නේ. අපි යනවා. දැන් වලවල් පාරේ යනකොට හරියයි ඕක. දැන් මේ දියැල්ලේ පල්ලෙහාට යන්න මෙන්න මෙතනින් තමයි බහින්න ඕනේ. අපි දැන් එතනින් යනවා. දැන් මෙතනින් තමයි දියල්ල පාම් වලට යන පඩිපෙළ තියෙන්නේ. අපි වාහන මෙතන දාන්න ඉඩ තියෙනවා. කඩවල් තියෙනවා. මේ කවුද ලොක් කරානේ? හරි මේ තියෙන්නේ මේ පාරෙන් තමයි යන්න තියෙන්නේ දියැල්ලට. ඉතින් අපේ අංජලිකා නංගිට පොඩි කරදරයක් සිද්ධ වුණා. මෙයා වැටුණා. ඔව් අපි හැමින් නිවුණට යන් ගමන. ගණන් ගන්න එපා හැම තමයි. ජීවිතේ ප්‍රශ්න එනවා, වැටීම් සිද්ධ වෙනවා, බාධා සිද්ධ වෙනවා. ඒ වුණාට අපි ශක්තිමත්ව අපේ ගමන යන්න ඕනේ. රාමඩියක් ගහලා තියෙනවා මෙතන. හොඳට පාර තියෙනවා අපිට යන්න. මේවා ෆොරිනර්ස්ලා ඉන්නවනේ. ඒ ඔය බංගලාවේ පාරනේ. මේ අංජලික මේකට පාර. get out කියලා. මේගොල්ලෝ ගියේ අපි නෙමෙයි. නෑ මුන් වැරදි පාරක ගියා guys. මේ කොහෙද මන් දන්නේ මේ පල්ලෙහාක. ඔව් ඊට පස්සේ මෙච්චර මේ පාරක් තියෙනවා මේ. මෙච්චර මේ කොන්ක්‍රීට් පාරක් තියෙනවා. මේ මෙන්න මේ පාරක යනවා තියල්ල කියලා. අර සුද්දෙක් හිටිය මුන්ට බැන්නා. get out කිව්වා. එතනට ගිය ගම. නෑ get out කියලා කිව්වේ මට ඇහුණා. සාමාන්‍ය මීටර් 150 200ක් වගේ මේ වගේ පඩිපෙළකින් අපිට බහගෙන යන්න තියෙන පල්ලෙහාට. මෙයාලට දැන් ගයිස් මෙච්චර ලක්ෂ මිනිස්සු වෙනවා. මෙයාලා ඒ කවුරුවත් හොයාගත්තේ නැති අභිරහස් විදියේ පුරාණ වටිනාකමක් සහිත මොකද ගුහාවක් හොයාගෙන තියෙනවා. මේ මෙතන තමයි ගුහාව තියෙන්නේ. මේක ඇවිල්ලා ඒ කාලේ කවුද අර මමීලා ඔව් මමී හිටපු සීන් එකක් තියෙන්නේ මේ. ඔය ඊජිප්තුවේ මේ කොන්ක්‍රීට් උද්දාල. හොටෙල් එකක් දන්නේ නේ.
මෙතෙන්ට එන්න. ගයිස් මේ තියෙන්නේ තව ටිකයි යන්න තියෙන අපි පල්ලෙහාට. මාර ලස්සන view එකක් තියෙන පාරේද. බලන්න. අපි හිටියේ අන්න අර මුදුනේ. ඔව්. ඉස්සෙල්ල හිටියේ. ගයිස් හරි අපි අර උඩර ගියේ මෙන්න මෙතනටලා තමයි ගියේ හිටියේ. මේ එහා පැත්තේ. නෑ එතන තමයි අපි ගියේ. ඒක ලස්සනම දියැල්ල ලංකාවේ ඔව් තියෙනවා. ඒ කියන්නේ වතුර ගානට තියෙනවා. අන්නාතර ගල උට්ටෙන් දුන්නා නේද? අල්ට්‍රාවයිඩ් වීඩියෝ කොතනද? අල්ට්‍රාවයිඩ් අතනද? අතන වාඩිලා ඉන්න. කොම්මෝ මොර ලස්සනයි. අපි අන්න අර ගල අයිනට තමයි ගියේ. ලක්ෂපානේ එන්න ඕනේ මේ පැත්තේ යනවා නම් අනිවාර්යෙන් එන්න ගයිස් මාර ලස්සනයි. ඕගොල්ලන්ට අපි මේ තැන්වල ගන්න ලස්සන ෆොටෝස් වීඩියෝස් ඒවා බලා ගන්න පුළුවන් අපේ Facebook එකයි TikTok එකයි Instagram එකයි follow කරලා තියාගන්න. ඒවල අපි ලස්සන ෆොටෝස් දානවා අපි යන ලොකේෂන්ස් වල. ඉතින් ඒකත් මතක් කරගන්න ඕනේ. ගහන්න. මම මේ මෙහෙම ගැට ගන්නවා. මේ ගාන්ට තියෙන පඩි වගේ ඇදිලා. තව පොඩ්ඩ දුරයි. මෙතෙන් බැලන්න. මේ නගින් ගන්න පොඩ්ඩ අත දෙන්නකෝ. ඔහින් යන්න තියෙන්නේ. මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? මාර ලස්සනයි. මේ වගේ තැන් වලට ආවම එතන එන ශබ්ද විඳින්න ඕනේ. ගයිස් බොහොම අමාරුවෙන් මම වතුරෙන් බැහැගෙන ගල් උඩින් නැගගෙන බඩ ගාගෙන නැගලා මෙතෙන්ට ආව. තව යන්න පුළුවන්. ඒ සමාරුව මට යන්න මේගොල්ලන්ට නම් යන්න පුළුවන්. මට යන්න අමාරුයි. ඒකින් අපි මෙතනින් නැගිලා මෙතන මේ ගලේ නිදාගෙන මේ බල ඉන්න. ලස්සන කුක්ටි විඳිනවා. මේ කට්ටිය මෙහෙම මෙතන අපි කට්ටියම නිදාගෙන හිටිය. මෙහෙම නිදාගෙන මෙහෙම බලනවා. අංජලිකා අපේ යාය කකුල දිදින. ඔව් අංජලිකා ආවේ නෑ යාතන. say hi. මෙතන හිටියා අර තුන් දෙනා නගිනවා මේ නිමන්ත යන. මේ බාන්නේ ඉන්න තැන. නිමා
දිල්ල ආවේ නෑ ගයිස් මෙතනට. ඉතින් අපි මල්ලිලා ටික විතරයි මෙතනට ආවේ. දිල්ල අන්නතන්ටලා ඉන්නවා. මම පේනංගිය රෑත ඉන්නවා. ගයිස් අපි දැන් ලක්ෂපානේ හිටියා පැය එකමාරක් විතර හිටියා මේ පල්ලෙහා උඩත් හිටියනේ ගොඩක් කියලා ඒක හින්දා දැන් අපි ගෙදර යන්න තමයි හදන්නේ. ඔව් අපේ අයිඩියා එකක් තිබුණා ඇබර්ඩින් අල්ල බලන්න නැත්නම් දැන් ටයිම් නෑ. දැන් මෙතන කිලෝමීටර් 10ක් වගේ තියෙන්නේ. උනාට දැන් ටයිම් නෑ. දැන් 3යි වෙලාව. එහෙට යන්නත් යන්න තියෙන පාරත් සවුත් හින්දා මේ යන්නේ නැහැ වෙන දවසක යන්න. එනවා අපි දැන් ලක්ෂපානේ යන්න තමයි හදන්නේ. යා. එන්න බයි කියන ලක්ෂපාන්ට. බයි. අනිත් දේ කියන්න තියෙන guys බලන්න එන්න ලස්සන බලන්න එන්න විනාශ කරන්න එපා. Taman ගෙන එක කිසිම දෙයක් මෙතන දාලා යන්න එපා. මේවා මේ විදිහටම ලස්සනට තියෙන්න ඕනේ. අනික පරිස්සම් වෙන්න ඕනේ යන හැමතැනම. පරිස්සම් වෙන්න ඕනේ අනිත් එක. එහෙනම් guys ඔන්න අදට අපේ vlog එක ඉවරයි. ඉතින් මතක ඇතුව අපිව subscribe කරන්න, like කරන්න, මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් ලස්සන vlog එකකින් එන්නම්. bye bye. මෙච්චර මේ පාරවල් හදලා තියෙන මිනිස්සුන්ට යන්න. මේ අර අපේ එකෙක් යන තැන. මේ ඒ සුපිරි තැන. මෙච්චර පාරවල් තියෙද්දි මේ කැලෙන් යනවා මේ. යන්න තැන නෑ වගේ. මේ අපි වතුර එකක් පුරවන් ගත්තානේ. ඔව්. මේ කූල්ම වතුර එකක් මේ පල්ලෙහාර උල්පතක් වගේ තැනකින් ආවා. පොඩ්ඩක් මෙයා දැන් බිව්වා. අපිට බීලා කියන්නකො. ඒකේ ෆ්‍රෙෂ් එක කියන්නේ වතුර එකේ. ඒ කියන්නේ දැන් මේ අර චිල් වෝටර් තියෙන්නේ. ඒකත් ඒකේ හොඳ අර කනිජ රහයි. ඔව් ඒ කියන්නේ අර මාර ඒ කියන්නේ අර ක්ලෝරින් රසවල් ඒව මුකුත් නැහැ. අර හෙන ෆ්‍රෙෂ් වතුර. ගයිස් දෙහිවල පැත්ත කට්ටියක් ලක්ෂපානි බලන්න වෙලා ඉන්න. මොකද මේ අර දෙහිවල තියෙන මඤ්ඤොක්ක කඩේ මේ කොලේ ඊට්ස් එකේ. දාලා ගිහින්. ඉතින් ලක්ෂපානේ ඇල්ල බලලා යනකොට ඉතින් කිතුලක් තිබුණා. ඉතින් අපේ මල්ලි නගිනවා ගහේ කිතුල රා පෙරන්න. බැස්සා මේ දැන් ඔය ඇවිල්ලා බෝතලේ පෙරාගෙන ඇවිල්ලා තියෙනවා. හදින්න බෝතලේ අර. රා පෙරලා.